මේ ඔබතුමා හඳුන්වා දුන්න මාළුවෙක්. ඔව් මම හදලා ලෝකේ. ඔව් මම හඳුන්වා දුන්න මාළුවෙක්. Every city, every place. Always been a restless girl. But now there's a wind of change. I've never ever felt this way. Longing for you, pick up the phone. Catching a flight, I'm coming home. Back to the place I've always known. Home, home. Seeing you soon, I gotta run. We're gonna have a lot of fun and spending this summer alone. I'm coming home. I'm coming home. දකුණු ආසියාවේ ලොකුම කැමරා මාකට් එක එක්ක ෂොප් එකට නැත්නම් වෙබ් එකට cameralk.com. මේ තියෙන්නේ ජායල කේසෝන් එක. අද පෙට්ටෝ කාවේ මෙතනට. ලංකාවේ මිරිදිය මස්සුන් කියන්නේ හොබි එකක් වෙලා තියෙන දෙයක් නේ. ඉතින් මස්සුන්ට නැත්තම් මාළුන්ට කවුද කැමති නැත්තේ? ඕන පොඩි ළමෙක්, ඕන ලොකු ළමෙක්, ඕන වැඩිහිටියෙක් කැමති කෙනෙක්. සමහර කට්ටියගේ අසනීප වලට බෙහෙත වෙලා තියෙන දැන් මාළු. ඉතින් අද දවසේ ගොඩාක් තැම්බලින් ඇවිල්ලා ඉන්නවා මෙතන එක්සිබිෂන් එකක් වගේ පවත්වන්න. විශේෂයෙන්ම නාරා සහ නැක්ඩා ආයතන දෙක එකතු වෙලා ලංකාවේ ජාතික අනුග්‍රහය ලැබිලා මෙතන විශේෂ මාළු ගණනාවක් බ්‍රීඩර්ස්ලා ගණනාවක් අද ඇවිල්ලා ඉන්නවා. ඉතින් පෙට්ටෝක් අපිත් ආවා. අපි ඉන්විටේෂන් එක ආවා. අපිත් ආවා. සුරුතුලුන් කොතනද ඉන්නේ? අපි එතන. අපි අද ගිහිල්ලා බලමු. රවුමක් ගිහිල්ලා මාළු කොහමද මිල ගණන් කොහමද මොන වගේ මාළුද ඉන්නේ කියලා. මේ පෙට්ටෝක් සුරුතුලුන් බැලුවේ. ඉතින් මම මේ බලාගෙන ඉන්නේ රාමරේෂි එක ගෝල්ඩන් එක. හරි ලස්සනයි. මෙතන ඉතින් මාළු වර්ග ගණනාවක් ඉන්නවා. එළියෙත් තියෙනවා, අලෙවි කරනවා. ඒ වගේම මේ වෙද්දි ලංකාවේ ජනප්‍රිය වෙලා තියෙන ජපනීස් කොයි එක මෙතන ගන්න පුළුවන්. ඒකට අදාළ කරන ෆාම්ස් කීපයක් ඇවිල්ලා හිටියා. ඉතින් විශේෂයෙන්ම මේ ලංකාවේ ලොකු බිස්නස් එකක් නේ මේක. දැන් අපනයනය කරනවා මාළු. ඉතින් ආනයනය කරන්න බැරුණාට අපේ ලංකාවෙන් දැන් මසුන් බෝ කරලා අපි අපනයනය කරනවා. ඉතින් ඒ විදිහට ලොකුවට කරන ව්‍යාපාරයක් තමයි දැන් මේක. ඉතින් මේකට රජේනොත් රාජ්‍ය අනුග්‍රහය හම්බෙලා තියෙනවා. මම හිතන්නේ ඉස්සරහට ඉතින් හොඳටම හම්බ වෙයි. ඉතින් අපි යන් ඉතින් රවුමක් දීලා ගහලා බලමු. මෙතන මොනවද ඉන්න මාළු වර්ග? අලුතෙන් මාළු වර්ග මොනවද අපි අභිජනනය කරන්නේ, බ්‍රීඩ් කරන්නේ මොනවද? සමහරවිට හිතා ගන්න බැරි මාළු මෙහෙ දැන් අභිජනනය වෙනවා. Make it happen before we know it. I'll be on my way home. Yeah, we're chilling. දැන් මෙතන මේ මාළු බලන්න ආවන් පස්සේ මෙතන එක්සිබිෂන් එකක් හින්දා සමහර මාළු ඉන්නවා ලංකාවේ දැන් ගෙන්නන්න අමාරු. මේගොල්ලෝ මං හිතන තරමට මේගොල්ලෝ තාම බ්‍රීඩ් කරලා නැහැ. මේ ඉන්නේ රෙඩ් ටේල් කැට්ෆිෂ්. මේගොල්ලෝ කැට්ෆිෂ් මත්ස්‍යයන් අතර රජු කියලා තමයි හඳුන්වලා තියෙන්නේ. මේගොල්ලෝ අඟල් 50ක් විතර ප්‍රමාණයක් වෙනකන් වර්ධනය වෙනවා. ඉතින් ඇමසන් වගේ රටවල් නෙමෙයි ගංගාවල මේගොල්ලෝ ඉන්නවා. ඉතින් මේ මාංශ භක්ෂක සහ සර්ව භක්ෂක මසුන්. මේ ස්නේක් හෙඩ් මේගොල්ලෝ රෙඩ් ස්නේක් හෙඩ් සෙට් එකක්. ඉතින් ස්නේක් හෙඩ්ලා ඉතින් අපේ ලංකාවෙත් බලා ගන්න පුළුවන්. මෙහෙනම් වෙන නමක් කියන්නේ කොහමද? මෙතන ඉන්නව අරවාන ජනප්‍රිය මාළුවෙක්. මෙයා නම් ඇල්බිනෝ අරවාන කෙනෙක්. මෙයාට බලා ගන්න පුළුවන්. මම දැන් ලොකු ගානකට යන කට්ටිය. මෙතන විශේෂ මාළුවෙක්. මේ ඉන්නේ clownfish නැත්නම් පෙනහළු මාළුවා කියලා තමයි කියන්නේ. මේගොල්ලන්ට පුළුවන් අවුරුදු දෙකක් වතුර නැතුව අවුරුදු දෙකකට ආසන්න කාලයක් වතුර නැතුව ජීවත් වෙන්න. ඒ කියන්නේ මේගොල්ලන්ට තියෙන පෙනහළු හින්දම මේගොල්ලන්ට පුළුවන් ජලයේ සහ ජලයෙන් එළියෙදි ජීවත් වීම හැකියාව, හුස්ම ගැනීමේ හැකියාව තියෙන මත්ස්‍යයෙක්. විශේෂයක් තියෙනවා. ඉතින් ඒ වගේ විශේෂ මත්ස්‍ය ගන්න මේ ඉන්නේ පොලිප්ට්‍රස්. අපේ ඩයිනෝසරස් වගේ මාළුවෙක් කියලා කිව්වේ. මේ පොලිප්ට්‍රස් මේගොල්ලෝ දැන් ඉතින් ලංකාවේ පොඩ්ඩක් බලා ගන්න අඩුයි. මොකද බෝ කරන්නත් අමාරුයි, බ්‍රීඩ් කරන්න අමාරුයි. සහ මේ පිටරින් ගෙන්නන්නේ දැන් අඩුයි. ඉතින් එතනින් එහාට ගියාම මේ වෙද්දී ජනප්‍රිය මාළු සෙට් එකක් තමයි මේ ජපනීස් කොයි කියලා කියන්නේ. ලංකාවෙත් දැන් බ්‍රීඩ් කරනවා. ඊට පස්සේ ජපානයෙන් ගෙන්නනවා.
මේගොල්ලෝ ඉතින් සාමාන්‍යයෙන් අපි normal දකින කාෆ්ලට වඩා පොඩ්ඩක් ගණන්. හයිට්සුරු ඉන්නවා, හීට්සුරු ඉන්නවා, කොහාකෝ ඉන්න මෙතන ගියාම ෂෝවා ඉන්නවා. මේ සෙට් එකම ජපානයෙන් ගෙනාපු සෙට් එකක්. ඉතින් මේ බෑග්ස් වල දාලා ඉන්නවා පොඩි සෙට් එකක්. මේ පොඩි කට්ටිය තමයි මේ විදියට ලොකු වෙන්නේ. You were only like a friend. රයිට් අපිට රවින්ද්‍ර මහත්මයා හම්බුණා ලංකාවේ සුප්‍රසිද්ධ මොලි බ්‍රීඩර් කෙනෙක්. ඉතින් මේ ඉන්නේ කොඩක් කියන මාළුවා. අපිට පොඩ්ඩක් කියන්න රවින්ද්‍ර මහත්මයා දැන් මෙතන ඉන්නේ මේ ඔබතුමා හඳුන්වා දුන්න මාළුවෙක්. ඔව් මම හදලා ලෝකේ. ඔව් මම හඳුන්වා දුන්න මාළුවෙක්. දැන් අවුරුදු 7කට වගේ ඉස්සෙල්ලා. අවුරුදු 7කට වගේ ඉස්සෙල්ලා. පොඩ්ඩක් පෙන්නන්න මේ. ඒකෙන් දැන් ලෝකෙට මේක එක්ස්පෝර්ට් වෙනවද? ඔව්. දැන් මේ ලංකා මාකට් එකේ තින්නවා. ඔව් ලංකා මාකට් එකේ දැන් ඉන්නවා. කොහොමද හඳුන්වා දුන්නා කියලා මොකක් කර බ්‍රීඩ් කළාද? ඔව් ඉස්සෙල්ලා මට හම්බුණා මේ ඔය මම වැරෑටි ගොඩාක් එකට දාලා තියෙද්දි එක ගෑනු සතු. ඒ ගෑනු සතාගෙන් තමයි මම ඉස්සෙල්ලාම හදන්න පටන් ගත්තා. අවුරුදු දෙකමාරක් විතර වගේ මාළුවව බ්‍රීඩ් කර හොඳ ක්වොලිටි එකකට ගත්තා. ඊට පස්සේ තමයි මේ තත්ත්වෙට මාළුවව ගත්තේ. ඒ දැන් ඒ වගේ කොච්චර මාළු ප්‍රමාණයක් හඳුන්වා දීලා තියෙනවද? අලුතෙන් දැනට නම් මේක මම කොඩක් විතරයි අලුතෙන් හැදුවේ. මොලි වර්ග මම ගොඩක් කරනවා. ලයිටේල් වර්ග ටික කරනවා. ඕන වෙලාවක ගන්න ඉන්නවා. ඔව් ඕන වෙලාවක ගන්න ඉන්නේ. ගැටලුවක් ලෝකල් මාකට් එකට දෙනවා. ලෝකල් මාකට් එකට දෙනවා, බීඩර්ස්ලාට දෙනවා. එහෙම ගැටලුවක් නැහැ. ඕනම බීඩර් කෙනෙක් ඇවිල්ලා මගෙන් මාළුවෙක් කිල්ලොත් මම නොදී ඉන්නේ නැහැ. හැබැයි මොලි විතරයි. මොලි විතරයි ඉතින් මම කරන්නේ. මොලි විශේෂඥයෙක් නේ. ඔව්. රයිට් අපි දවසක යමු. ෆාම් එකත් ඇවිල්ලා පාවෙන සිස්ටම් එකට හදලා තියෙනවා. ඔව් ලංකාවේ අලුත්ම සිස්ටම් එකකට තමයි ෆාම් එකක් ගහලා තියෙන්නේ. මගේ ජලාශය උඩ ටැංකි ක්‍රමයකට ගහලා තියෙන්නේ. ඒ කූඩුව නිතරම ගම් වතුරක් ආවත් උඩ යනවා. ආයේ වතුර නැති කාලෙට පහත යනවා. ඒ සිස්ටම් එක වතුර වලට මුකුත් වෙන්නේ නැහැ. වෙන්නේ නැහැ. හානියක් වෙන්නේ නැහැ. මොන ගම් වතුරක් ආවත් මගේ මාළු එළියට යන්නේ නැහැ. හැම මොහොතකම කූඩුව ඇතුලේ මාළු ඉන්නවා. යා උඩ පහත යනවා. ඔය රහස අනිත් කට්ටියට දුන්නොත් ඉන්න නරකද? අනේ ඒක දෙන්න තමයි මම ඕන වෙලාවක එහෙම දෙයක් නැහැ මගේ හංගන කිසිම දෙයක් නැහැ. දැන් අපි මෙතෙන් ආවට පස්සේ මේ ජාල ප්‍රදේශයේ නැක්දා මාර නිලධාරිතුමා ඉන්න සම්පත් මහත්මයා ආයිබෝන්. අයිබෝන්. දැන් අපිට පොඩ්ඩක් කියන්නකෝ දැන් මේ පැවැත්වෙන්නේ මේක ජාල ප්‍රදේශයේ පැවැත්වෙන්නේ කී වෙනවද? මේක ඇත්තටම ජාල අපි ප්‍රථම වතාවට තමයි සංවිධානය කරේ. ඉතින් හරිම බැරෑරුම් කාර්යයක් කරනකොට මේකට සාර්ථක වෙලා තියෙනවා බොහොම. ඇයි මේ වගේ දෙයක් සංවිධානය කරන්න කියලා හිතුවේ? මොකක්ද අරමුණ? අරමුණ කියන්නේ ඇත්තටම දැන් මේ තිබ්බ කොවිඩ් සිටුේෂන් එකත් එක්ක අවුරුදු 3ක් විතර මේ ගොඩක්ම කුඩා ව්‍යාපාර මේ මට්ටමේ විසිරු මාළු කර්මාන්තකරු පටන් ගන්න ඇත්තටම. ඒ කියන්නේ ආහාර මිල වැඩි වුණා, විදුලි බිල වැඩි වුණා, පව කට් ආවා. ඒකත් එක්ක දැන් මේ ෆීල්ඩ් එක පොඩ්ඩක් වැටි කියන එක පොඩ්ඩක් අපිට ආයම ශක්තිමත් කිරීමක් තමයි ඇත්තටම ප්‍රධාන අරමුණ. ඒකත් එක්කම විදේශ වෙළඳ පොළට වැඩි ප්‍රමාණයක් මාළු යවන්න වගාකරු වැඩි කරගන්න ඒත් එක්කම දැන් පාසල් විෂය පද්ධතියත් මේක තියෙනවානේ මේ දාලා මාළු බෝකරණයක් ගැන. ඔය කියන්නේ ජල ජීව වගාව සම්බන්ධ දැන් සබ්ජෙක්ට් එකක් හැටියටම තියෙනවා කැම්පස් දක්වා. ඉතින් ඒගොල්ලන්ට අපි දැන් මේ විශ්වවිද්‍යාල පද්ධතියක් දැනුවත් කරලා තියෙන්නේ මේ ආවට පාසල් ඔක්කොටම ආරාධනා කරලා තියෙන්නේ. ඉතින් ළමයි ඇවිල්ලා ගොඩක් විස්තර අහලා අපි මේ සාමාන්‍යයෙන් ලොකු දැනුමක් ගන්නවා. අනිත් එක තමයි දැන් මේකේ වටිනාකම කියන්නේ අපිට මේ මාළු ටැංකියක් හදන තැන ඉඳන් මාළුවේ කපනයනය දක්වාම දැනුම ලබා ගන්න. ඒනකොට ඒක සමගාමී රාජ්‍ය ආයතන ඔක්කොම අපිත් එක්ක සම්බන්ධ වෙලා තියෙනවා. අපනයන සංවර්ධන මණ්ඩලය, ජල ජීව සංවර්ධන අධිකාරිය, NARA ආයතනය, එතකොට නිරෝධායන ආයතන, ජශාක නිරෝධායන ආයතනය, පැලැටි නිරෝධායන මේ සත්ත්ව නිරෝධායන ආයතනය. මේ ඔක්කොගෙම දැනුම ලබාගෙන සාමාන්‍යයෙන් මේ දවස් තුනේ ඒ කියන්නේ මාළුවෙක් හදන තැන ඉඳන් අපනයනය දක්වාම දැනුම ලබා ගන්න අපි ලැහැත්ති කරලා තියෙනවා මේ මේක ඇවිල්ලා මේ දැන් ලංකාවේ කරන කීවෙනි මේ එක්සිබිෂන් එකද කීවෙනි වතාවටද මේක කරන්නේ? ලංකාවේ ගත්තොත් විවිධ කට්ටිය දැන් සමිති මට්ටමින් arrange කරනවා. දැන් ඔය හලාවත වගේ පැතිවල පුත්තලම් දිස්ත්‍රික්කේ පදනම් කරගෙන ඒගොල්ලෝ කරනවා. දැන් අපි ගම්පහ දිස්ත්‍රික්කේ හැටියට ජල ජීව සංවර්ධන අධිකාරියත් එක්ක එක්කව වෙලා මේක පටන් ගත්තේ. අතරම මේ ප්‍රථම වතාවට වගේ තමයි ජාල ප්‍රදේශයේ මේකක් කරේ. Don't wanna wake up, I might be dreaming. I might be dreaming. You're stirring things up. මෙතුමා තමයි ගම්පහ දිස්ත්‍රික්කයේ බාර නැක්දා. ගම්පහ දිස්ත්‍රික්ක බාර ප්‍රධාන නිලධාරීතුමා සම්පත් මහත්තයා. එක්සරත් මම සම්පත් කෙනෙක් එක්ක කතා කරා. මොකද හිතෙන්නේ ඔබතුමාට මේ දැන් මේක සාර්ථකයිද අද දවසේ? ඇත්තටම අති සාර්ථකයි. මොකද අපි හිතුවේ නෑ මෙච්චර මේ ජනකායක් මේක බලන්නේ කියලා.
අපි බොහොම ඒ කියන්නේ මේ පෞගිය කාලය පුරාම මිනිස්සු ගෙවල් වලට කොටු වෙලා හිටියේ කොරෝනා වසංගත තත්ත්වයත් එක්ක අපේ දරුවෝ ගෙවල් වලට කොටු වෙලා හිටියේ. ඉතින් ඒ නිසා මේ අපිට ඇත්තටම අවශ්‍යතාවය තිබ්බේ මේ අපි කුඩා කාලේ අපි ඇලේ දොලේ පැනලා මාළු අල්ලලා බෝතලයකට දාලා ගෙනල්ලා ලස්සන බලපු කාලයක් අපිට තිබ්බා. අපි දැන් ඉන්න දරුවෝ මේ පහුගිය අවුරුදු 3ක කොරෝනා ප්‍රශ්නෙත් එක්ක දරුවෝ කොටු වුණා එක්කෝ ස්මාර්ට් ෆෝන් එකකට හරි ටැබ් එකකට හරි ඒක දෙමව්පියෝ විදියට අපිට ඒක දෙන්න සිදු වුණා. අපි කොච්චර අකමැති වුණත් මේ තියෙන අධ්‍යාපන ඒ කොරෝනා ප්‍රශ්නෙත් එක්ක ආපු අධ්‍යාපන ක්‍රමවේදයත් එක්ක අපිට දෙන්න සිදු වුණා. දරුවෝ ෆෝන් එකකට නැත්තම් ටැබ් එකකට ලැප්ටොප් එකකට හිර වුණා. ඒ වුණා දරුවෝ පරිසරයත් එක්ක පරිසරයෙන් මිදුණා. දැන් දරුවෝ පරිසරයේ ලස්සන දැක්කේ නැහැ. අර ඇලේ දොලේ හිටපු මාළු පැටිය ගැන අවධානය නැති වුණා. අපි ඒකත් එක්ක බැලුවම අපේ මේ කාලය වෙනකොට අපේ තියෙන ලෝකල් මාකට් එක නැත්නම් අපේ දේශීය ඇක්වේරියම් වලින් යන වෙළඳාම 150කින් විතර මේ වෙනකොට අඩු වෙලා තියෙනවා. එතකොට අපිට ওই පරමාර්ථ දෙක තමයි අපිට මේ ප්‍රදර්ශනයේ මූලික අරමුණ උනේ. මේ දෙකම අපි උසල ගන්න ඕනේ. එකක් තමයි අපේ දරුවෝ නැවත දරුවන්ගේ ඇහැ මාළු වලට යොමු කරන්න ඕන. අනිත් එක තමයි ඒ හරහා අපි ලෝකල් මාකට් එකේ අපේ විදේශීය වෙළඳපොළට යනවට අමතරව අපේ ලංකාව තුළ විසිතුරු මත්ස්‍ය කර්මාන්තය ප්‍රවර්ධනය වෙන්න නම් අපේ ඇක්වේරියම් වලින් මාළු එළියට යන්න ඕන. මිනිස්සු වගා කරන්න ඕන. දැන් ඉස්සර දැන් මීට අවුරුදු 2-3කට කවුරුත්දී අපිට දැන් මේ මාකට් එකේ මාළු හිටියා. හැබැයි අපිට අප ණයනය කරන්න තරම් මාළු තිබ්බේ නැහැ. අපිට බෝ කරන්න නැත්නම් බ්‍රීඩර්ස්ලා අඩුයි. ඒකත් එක්ක මේ වෙද්දි මේ ප්‍රසන්ට් ටයිම් එකත් එක්ක අපි සතුට වෙනවද? දැන් බ්‍රීඩර්ස්ලා ඉන්නවනේ. බ්‍රීඩර්ස්ලා ඉන්නවා. ඇත්තටම දැන් පහුගිය කාලේ ඔය තියෙන අපේ රටේ තියෙන ආර්ථික ප්‍රශ්නත් එක්ක පොඩි ගැටුම් තිබ්බා. නමුත් දැන් යම් මට්ටමකට නැවත මේක ස්ථාවර වෙගෙන එනවා. ඒතකොට ස්ථාවර වෙගෙන එන අවස්ථාවක අපි මේ වගේ ප්‍රදර්ශනයක් කරාට පස්සේ මේක තව ජනතාවට යනවා. මේක ජාත්‍යන්තරයට යනවා. මොකද අපි මේ 2016 තමයි අවසන් වලට නැග්ඩා එකේ ජාතික මට්ටමේ අපි මින් විසිතුරු ප්‍රදර්ශනයක් 2016න් පස්සේ අපි මේ දිස්ත්‍රික්කයක් විදියට අපිට මේක මේ වගේ සංවිධානය කරගන්න පුළුවන් වෙච්ච එක ලොකු දෙයක්. ඒකට ඇත්තටම ස්තුතිවන්ත වෙන්න ඕන මේ ජායල අපේ බාරව ඉන්න මේ සුරු සම්පත් මහත්මයාට. එහෙනම් දැන් මේ පෞගේ දවස්වල ගොඩක් දෙනෙක් කියන එක තමයි සම්පත් මහත්මයා මේ දැන් ඔක්කොම දේවල් ගණන් වැඩිනේ. මාළු කෑම ගණන් වැඩි. ඊට පස්සේ විදුලි බලය ගණන් වැඩි. දැන් ඒතර මේකත් එක්ක අනිත් එක NARA එකෙන් නැග්ඩ එකෙන් ගොඩක් වෙලාවට මේ රජයෙන් දීන අනුග්‍රහය අඩුයි. ලොකු ෆයිල් මිටි ගණන් තියෙනවලු. මේවා පුරවන්න බෑලු, දෙන්න නෑලු. මොකක්ද මේ? නෑ මෙහෙමයි. ඉතින් නැග්ඩ එකෙන් මේ අනුග්‍රහය නෑ කියන්න බෑ. ඉතින් මේ දෙන්නේ අනුග්‍රහයක් නේ. නේද? අපි මේක ප්‍රවර්ධනය කරන්න අවශ්‍ය කරන තාක්ෂණික වශයෙන් දෙන්න ඕන සහයෝගය දෙනවා. මෙහෙමයි. දැන් යම් කිසි ඕනම ආයතනයක ලියාපදිංචි කටයුත්තකට හරි මොකට හරි යනකොට ක්‍රමවේදයක් තියෙනවනේ. ඒක රජය විසින් හඳුන්වා දීපු ක්‍රමවේදය. ඒ ස්ටෙප් ටිකට යන්න ඕනේ. අපි ලෑන්ඩ් එකක මොකක් හරි ෆාම් එකක් කරනවා නම් ඒ ලෑන්ඩ් එකට ලයිසන් එකක් දෙනවා. ඒ ලෑන්ඩ් එකේ අනන්‍යතාවය ගැන අපි තහවුරුවක් ගන්න ඕනේ. එහෙම නැත්නම් අපිට තව කෙනෙක්ගේ ලෑන්ඩ් එකකට වෙනත් කෙනෙකුට දෙන්න බෑ. ඒ වගේ ගැටලු තියෙනවා. ඒවා අපිට දැන් හොඳ උදාහරණය තමයි දැන් අපේ ජල ජීවක කළමනාකරන බලපත්‍රය කලින් අපි අපේ ප්‍රධාන කාර්යාලයෙන් තමයි නිකුත් කරේ. දැන් අපි ඒක විමර්ශනයකට කරලා අපිට දිස්ත්‍රික් කාර්යාලවලට බලය දීලා තියෙනවා. දැන් අපි ප්‍රමාදයකින් තුරුව සතියක් දෙකක් ඇතුළත අපිට බලපත්‍රය ඉෂුව කරන්න පුළුවන්. ඒ වගේ පහසුකම් සපයලා තියෙනවා. අපි ටිකින් ටික ඉතින් අර තියෙන අපහසුතාවයන් මගහැරගෙන යන්න ඕන. අනිත් කාරණේ තමයි මේ දැන් විදුලිය සහ ආහාර මිල කෑම මිල අතර මිල වැඩි තමයි. නමුත් ඉතින් දැන් පහුගිය කාලය තුළ මේ ආර්ථික ගැටලුවත් එක්ක මේ ඩොලර් එකේ උස් පහත් වීමත් එක්ක මේ මත්ස්‍ය ආහාර මිල ගොඩක් ඉහළ ගියා. අනිත් එක තමයි මේ ගොඩක් එක්ස්පෝර්ටර්ස්ලා ඉම්පෝර්ටර්ස්ලා මේවා ගෙන්නන එක නතර කරා. ඒ නිසා සමහර කම්පැනිස් වෙහිලා ගියා. ඒ හින්දා ආහාරවල හිඟයක් ආවා. හිඟ ආපු නිසා යම් අය දේශීය වශයෙන් ආහාර නිෂ්පාදනය කරන්න ගත්ත හොඳ ප්‍රවණතාවයක් දැන් අද පහළ ඉන්නවා මේ අපේ නියොන් ඇක්වේරියම් එක. ඔව් නියොන් ඇක්වේරියම් එකේ දැන් යාලා වෙනම එයාලගේ ආහාර නිෂ්පාදනය කරලා තියෙනවා. ඒක තමයි වෙන්න ඕනේ. අතරම අපි හැමදාම මේ රටින් ගෙන්නනවට වැඩිය අපේ රටේ නිෂ්පාදනය කරන්න ඕනේ. No, I don't wanna hide. I won't let go. I can't say no. My heart is yours, so I say. අයිබෝන් ඔබතුමාට. අයිබෝන්. කොහමද? හොඳින් ඉන්නවා. මොකද කොහමද මේ එක්සිබිෂන් එකට ඇවිල්ලා දැන් වැඩ කටයුතු කොහමද?
අපි ඉතින් එක්ස්බිෂන් එකට ආවා අපේ ප්‍රොඩක්ට් එක ඉතින් ජපන් කොයි මෙහි බ්‍රීඩ් කරන එක සම්බන්ධව පොඩ්ඩක් ප්‍රොමෝට් කරන්න කියලා. කොහොමද දැන් ඒක ලංකාවේ තියෙන මාකට් එක? දැන් ඇත්තටම හොඳ මෙව්වක් තියෙනවා. ඉතින් ඇත්තටම අර පහුගිය ටිකේ ඉතින් රටේ තිබුණ කරන්ට් කපන ඒ සින්ද පොඩ්ඩක් පසුබාලා තිබ්බා. නමුත් දැන් අපි හිතනවා ඉදිරියට හොඳ තත්ත්වයක් තියෙයි. දැන් අද මෙතන සේල් කරනවා. සේල් කරනවා. ගියා. මාළු ටිකක් ගියාද අපි හෙට බලාපොරොත්තු වෙනවා. තව ටිකක් නේද වෙයි කියලා. ඉතින් හොඳ ප්‍රතිචාර තියෙනවා. ප්‍රතිචාර තියෙනවා. දැන් මට ආරංචි වුණා මේ ලංකාවේ හදනවද කියලා කෑම එකක්. දැන් අර අපි දැක්කු මැෂින් එකේ. ඔව් අපි කැම එකක් හදනවා විශේෂයෙන්ම මේ නර්සරි ෆීඩ් එකට. ඒ කියන්නේ මාළු පැටව් සඳහා පැටව් බෝ කරන අයට අපි ඒකට තමයි දැනට ප්‍රධාන මෙව්ව දීගෙන යන්නේ. පැටව් සති 2-3 දක්වා ලොකු කරන පැටවුන්ට ෆීඩ් එකක් හදන නර්සරි ෆීඩ් එකක්. ඒක ඇත්තටම දැන් ඉතාලම සාර්ථකව හොඳ තත්ත්වයක තියෙනවා. දැන් මේක දැන් පවත්වන්නේ මම හිතන අවුරුදු 7කට විතර පස්සේ. ඔව්. දැන් මේ වගේ දේවල් පවත්වන්න ඕනේ නේද? අවුරුදු අදුම තරම අවුරුදු දෙකකින් දෙකටම අනිවාර්යෙන් අවුරුද්දකට සැරයක්වත් තියෙනවා නම් ලොකු දෙයක්. මොකද මේකෙන් තමයි මිනිස්සු ආයි නැගිටින්නේ. නිදාගෙන ඉඳලා ඉන්න මිනිස්සු නැගිටින්නේ මේකත් දැකීමෙන් තමයි. So I say here we go.